ජෙතුම් නිවහන YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව ආදරයෙන් පිළිගන්නවා. අද මම මෙන්න මේ heart එක ගොතන විදිය තමයි ඔයාට කියලා දෙන්න හදන්නේ. හරිම ලේසි, හරිම ඉක්මනට ගොතන්න පුළුවන්. අපි බලමු ගොතන විදිය. මම ගන්නේ ගොතන කටුව මිලිමීටර 2.5 ගොතන කටුව. ඉස්සල්ලාම මැජික් රින් එකක් හදා ගන්න ඕනේ. මම මැජික් රින් එකක් හදන විදිහ ඔයාලට කලින් වීඩියෝ වලින් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මම මේකට දංවැල් 3ක් ගොතනවා. දංවැල ගොතන විදිහත් වීඩියෝ එකකින් දාලා තියෙනවා. ඊට පස්සේ දෙපොට තුම්පොට පිරවිල්ල ගොතන්න ඕනේ. දෙපොට තුම්පොට පිරවිල්ලත් මම ඔයාලට වීඩියෝ එකක් දාලා තියෙනවා. දෙපොට තුම්පොට පිරවිලි 3ක් ගොතන්න ඕන. අපේ පළවෙනි දංවැල් 3යි, දෙපට තුම්පට පිරවිලි 3යි. ඊළඟට අපි තුම්පට පිරවිලි 3ක් ගොතන්න ඕන. ඊට පස්සේ දංවැලක් ගොතන්න ඕන. ඊට පස්සේ අපි ආයේ දෙපට තුම්පට පිරවිලි 1ක් ගොතා ගන්නවා. ආයේ දංවැලක් ගොතනවා. ඊට පස්සේ අපි ආයෙත් කලින් විදිහටම තුම්පට පිරවිලි 3ක් ගොතනවා. ඊට පස්සේ ආයෙ මුලින් වගේ දෙපට තුම්පට පිරවිලි 3ක් ගොතනවා. හරි, දැන් මම හාට් එක ගොතලා ඉවරයි. ඊට පස්සේ දංවැල් 2ක් ගොතනවා. දංවැල් 3ක් ගොතන්නේ නැහැ, මොකද මේක මෙතනින් ගොතද්දි, ඒ කියන්නේ මේක මෙතනින් එකතු කරද්දි අපිට 1 දංවැලක් ගෙතෙනවා. අපේ මැජික් රින් එක තද කරාම ලස්සන හාට් එකක් ලැබෙනවා. ඔයාලට මේ ගානට නතර කරන්නත් පුළුවන්, නූල කඩලා අවසන් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ වටේට තව දෙපිට පිරවුම් වලින් ගොතලා තව ටිකක් ලොකුවට ඔයාගේ හාට් එක ගොතන්නත් පුළුවන්. ඒ කියන්නේ අපාට ගොඩාක් චූටියට ඕනි නම් ඔයාලට මේක මෙතනින් නතර කරන්න පුළුවන්. නිමාව ලස්සනට තියෙනවා. මීට වඩා ටිකක් ලොකුවට ඕනි නම් ඔයා ආයෙත් මේ වටේට දෙපිට පිරවුම් එක ගානේ ගොතාගෙන යන්න ඕන. අපි ගොතපු දංවැලේ අපි දෙපිට පිරවුම් එක ගානේ ගොතනවා. ඊට පස්සේ අපි ගොතපු දෙපට තුම්පට පිරවිලි වලින් අපි දෙපට පිරවුම් 2 ගානේ ගොතනවා. දැන් තියෙන්නේ
තුම්පට පිරවුම්, තුම්පට පිරවුම් වලින් අපි දෙපට පිරවුම් එක ගානේ ගොතනවා. ඊට පස්සේ මේ දන් වැලක් තියෙනවා අපි ගොතපු, ඒකිනුත් අපි දෙපට පිරවුම් එකක් ගොතනවා. ඊට පස්සේ අපේ දෙපට තුම්පට පිරවිල්ල තියෙනවා, ඒකෙන් අපි ඉස්සල්ලාම දෙපට පිරවුමක් ගොතලා, ඊට පස්සේ අපි දන් වැලක් ගොතලා ආයිත් ඒකෙන්ම දෙපට පිරවුමක් ගොතා ගන්නවා. ඊට පස්සේ අපේ දන් වැල තියෙනවා ආයිත් ගොතපු, ඒ දන් වැලෙන් අපි දෙපට පිරවුම් එකක් ගොතනවා. ඊට පස්සේ අපේ තුම්පට පිරවුම් තුනක් තියෙනවා, ඒකෙන් අපි ආයෙත් දෙපට පිරවුම් එක ගානේ ගොතනවා තුනක්. ඊට පස්සේ අපේ දෙපට තුම්පට පිරවිලි තියෙනවා, ඒකෙන් අපි දෙපට පිරවුම් දෙක ගානේ ගොතනවා. ඊට පස්සේ අපේ දන්වැල් දෙකක් තියෙනවා, ඒ දන්වැල් දෙකෙනුත් අපි දෙපිට පිරවුම් එක ගානේ ගොතනවා. ඊට පස්සේ අපිට මේක අවසන් කරන්න පුළුවන්. අවසන් කරද්දී ඔයාලා පටන් ගත්ත නූල, ඒ කියන්නේ මැජික් රින් එකේ නූල තියෙනවනේ, ඒකත් එක්ක ගැට ගහලා අවසන් කරන්න පුළුවන්. මේ තියෙන්නේ දැන් ගොතපු හාට් එක. ඔයාලත් ගොතන්න, ගොතලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකම් පරිස්සමෙන් සතුටින් ඉන්න. ආදරෙයි ඔයාලා හැමෝටම, සුබ දවසක්.